ගෑනු ළමයින්ටත් කියන්න තියෙන්නේ ත්‍රී වීල් වෙන්න එපා. ඔව් ත්‍රී වීල් වෙන්න එපා. BMW එකක්, Benz එකක්, Range Rover එකක් වගේ වෙන්න. ත්‍රී වීල්. දාපු ගමන් එනවනේ උස් ගාලා නවත්තනවා. දැන් කොහෙද? සමහර වෙලාවට එහෙම අත දාන්නෙත් නෑනේ. වීල් කාරයෝ ඇවිල්ලා නවත්තනවා. යන්නේ. ඒ වගේ තමයි ගෑනු ළමයින්ට කියන්න තියෙන්නේ ත්‍රී වීල් වෙන්න එපා. ගාපු ගමන් ඔව් ඈ ඈ මට එහෙම වෙන්න එපා. BMW එකට Range Rover එකට අත දාලා බලන්න. එහෙම නවත්තන්නේ. ඒත් තේරෙන්නේ නැත්තම් දකින දකින එකාට ටෝක් වෙන්න එපා. හරිද? ඒවා ත්‍රී වීල් වගේ. හරිද? මේව කරපු ගමන් දැන් නිකන් හරි බලන් හිටියොත් ඒත් එහෙම බලනවා, එහෙම බලනවා, අර බලනවා, අර ත්‍රී වීල් කාරයෝ. සාමාන්‍යයෙන් අර හයි ක්ලාස් ඩයල් එහෙම හොඳ එහෙම ටෝක් වෙන්නේ නෑ. ඒක BMW එකක් Benz එකක් හැකියාවක් තියෙන කෙනෙක් ගාව විතරයි. මූල්‍යමය වශයෙන් හරි, අධ්‍යාපනික වශයෙන් හරි, සමාජ තත්ත්වයෙන් හරි එක ලෙවල් එකක ඉන්න අය ගාව විතරයි ඒවා නවතින්නේ. එහෙම නැතුව ඇවිල්ලා එහෙම දකින දකින අර ත්‍රී වීල් වගේ බෙන්ස් ඇවිල්ලා එහෙම නවත්තලා හරි. යන් කොහෙද මේ ඉස්සරහට එන්න මං දාගෙන එන්න. එහෙම.